සුබ දවසක් සියලු දෙනාටම. අදත් මම ඉතාමත්ම වටිනා ඉංග්‍රීසි පාඩමක් අරගෙනයි ආවේ. ඉංග්‍රීසි ඉගෙන ගන්න ආසාවෙන් ඉන්න ඔයාට මේ වගේ පාඩම් ගොඩක්ම ප්‍රයෝජනවත් වෙනවා. ඉතින් ඒ නිසා මිස් කරන්නේ නැතුව මුල ඉඳන් අගට වෙනකම්ම ස්කිප් නොකර බලන්න. අපි දැන් බලමු පළවෙනියටම මොකද්ද මම ගෙනල්ලා තියෙන්නේ කියලා. බලමු මේ වාක්‍ය මොකද්ද කියලා. ඒක ඔයාම කරන්න. ඒක ඔයාම කරන්න. Do it yourself. Do it yourself. ඒක ඔයාම කරන්න. Do it yourself. ආත්මාර්ථකාමී වෙන්න එපා. ආත්මාර්ථකාමී වෙන්න එපා. මොකද ආත්මාර්ථකාමී කියන්නේ? තමුන් ගැන විතරක් බලන. ඒකේ විරුද්ධ පදේ මොකද? පරාර්ථකාමී. ඒ කියන්නේ අනුන් ගැනත් හොයන. දැන් මෙතන අපි කියන්නේ ආත්මාර්ථකාමී. ඒ කියන්නේ තමුන් ගැන විතරක් බලා ගන්නවට කියනවා ආත්මාර්ථකාමී වෙනවා කියලා. එතකොට කියනවා ආත්මාර්ථකාමී වෙන්න එපා. ඒ කොහොමද ඉංග්‍රීසි වලින් කියන්නේ? Don't be selfish. Don't be selfish. ආත්මාර්ථකාමී වෙන්න එපා. ගොඩ කාලයකින් දැක්කේ නෑ. ගොඩ කාලයකින් දැක්කේ නෑ. Long time no see. Long time no see. ගොඩ කාලයකින් දැක්කේ නෑ. අපිට මේ වාක්‍ය කවුරු හරි කාලෙකින් දැක්කට පස්සේ ඒ විදිහට කියන්න පුළුවන් long time no see කියලා. මම තව ටිකකින් එන්නම්. මම තව ටිකකින් එන්නම්. I will come in a while. I will come in a while. In a while ටිකකින් කියන එක. I will come in a while. මම තව ටිකකින් එන්නම්. ඔහු පලා ගියා. ඔහු පලා ගියා. He ran away. He ran away. ඔහු පලා ගියා. ran කියන එකේ present tense එක මොකද්ද? run කියන එක. මේක past tense එක. එතකොට past tense එක දාලා අපි ඒක කියන්නේ කොහොමද? ඔහු පලා ගියා. ඔහු පැනලා දිව්වා කියන එක. He ran away. He ran away. ඔබ දැකීම සතුටක්. ඔබ දැකීම සතුටක්. Nice to meet you. Nice to meet you. ඔහුට රවන්න එපා. ඔහුට රවන්න එපා. දන්නවනේ රවණවා කියන එක. අර හිබම්ම හකුලවලා යටින් බලලා කෙනෙක් දිහා බලන්න යන්නේ. ඒකට කියනවා රවණවා කියලා. එතකොට ඔහුට රවන්න එපා කියන්නේ මොකද්ද? එහෙමට කියන්නේ ඒ රවණවට කියන්නේ frown කියලා. F R O W N frown රවණවා. ඒක අලුත් වචනයක්. ඒක හොඳට බලා ගන්න. එතකොට අපි කියන්න පුළුවන් ඔහුට රවන්න එපා. Don't frown at him. Don't frown at him. එතකොට අපි preposition එක එතනට දාන at කියන එක. Don't frown at him. ඔහුට රවන්න එපා. අපි කියනවා ඉස්සරහට යන්න. බස් එකේ හරි අපි කියනවා බස් එකේ ඉන්නවනම් ඉස්සරහට යන්න. එහෙම නැත්නම් මොකකට හරි අපි ඇවිදගෙන යනවා නම් කියන අපි ඉස්සරහට යන්න. එතකොට කොහොමද කියන්නේ? Go to the front. Front කියන්නේ ඉස්සරහ. Go to the front. ඉස්සරහට යන්න. Go to the front. ඉස්සරහට යන්න. ඊට පස්සේ වරින් වර. ඒ කියන්නේ වරින් වර. From time to time. From time to time. වරින් වර. මම ඔහුව හොඳින් දන්නවා. මම ඔහුව හොඳින් දන්නවා. I know him well. I know him well. know කියන්නේ දන්නවා කියන එක. K-N-O-W. මෙතන K-N-O-W කියලා K තිබ්බට know කියන්නේ නැහැ. K silent no. I know. I know him well. I know him well. මම ඔහුව හොඳින් දන්නවා. මොකක් හරි දෙයක් එපා වෙලා කොහොමද කියන්නේ? මට මේක එපා වෙලා. මට මේක එපා වෙලා. I am sick of this. I am sick of this. මට මේක එපා වෙලා. ඊළඟට කියනවා මගේ ළඟ සල්ලි නැහැ. මගේ ළඟ සල්ලි නැහැ. I am broke. B R O K E. ඒකත් අලුත් වචනයක් කියලා මං හිතනවා ඔයගලන්ට. B R O K E. I am broke. I am broke. කෙනෙක් I am broke කිව්වොත් that means එයා ළඟ he doesn't have any money. He doesn't have any money. That means I am broke. I am broke. මගේ ළඟ සල්ලි නැහැ. මගේ ළඟ සල්ලි නැහැ. එකට එක කියන්න එපා. එකට එක කියන්න එපා. දැන් අම්මා මොන හරි කිව්වොත් අපි ඒකට දෙක තුනක් කියාගෙන යනවට කියනවා කොහොමද? එකට එක කියනවා කියලා. එතකොට අපි ඒක කියන්නේ don't talk back. Don't talk back. එකට එක කියන්න එපා. එකට එක කියන්න එපා. Don't talk back. ඊට පස්සේ
ඔහුට මාව පේන්න බෑ. ඔහුට මාව පේන්න බෑ. පේන්න බෑ කියන්නේ ආස නැහැ. මාව දකින්නකොටත් එයාට ආස නැහැ. ඔහුට මාව පේන්න බෑ. එතකොට he hates me. He hates me. hate කියන එකට s අකුරක් ආවම ඇවිල්ලා තමයි hates කියන එක හැදුනේ. hate කියන්නේ පෙන්වන්න බෑ. කැමති නැහැ කියන එක. එතකොට he කියන එක singular එකක්. ඒ නිසා singular එකට hate කියන එක verb එක ආවා. එතකොට s අකුරක් ආවා. he hates me. ඔහුට මාව පේන්න බෑ. අපි දැන් මට හුව පේන්න බෑ නම් කියන්නේ කොහමද? I hate him. I hate. එතකොට s අකුරක් එන්නේ නැහැ. I hate, he hates. ඔන්න ඒකේ වෙනස තේරුම් ගන්න. ඊට පස්සේ කියනවා මට හුඟක් හොඳයි. මට හුඟක් හොඳයි. කොහමද? I feel much better. I feel much better. ඔයා අසනීප වෙලා හරි නම් වෙන මොකක් හරි කරදරයකින් ඉන්නවා නම් හරි මොකක් හරි දෙයකින් ඔයා සතුටින් ඉන්නවා නම් මනස හිටියට වඩා හොඳයි. සුවපත් වෙලා නම් ශරීරයට සැනසීමක් සහනයක් දැනෙනවා නම් ඔයා කියනවා I feel much better. I feel much better. ඒක දැන්ම කරන්න. ඒක දැන්ම කරන්න. කොහොමද කියන්නේ? Do it right now. Do it right now. ඒක දැන්ම කරන්න. Do it right now. ආපසු ඉක්මනට එන්න. ආපසු ඉක්මනට එන්න. Come back soon. Come back soon. ආපසු ඉක්මනට එන්න. ආපසු ඉක්මනට එන්න. Come back soon. ප්‍රයෝජනවත් දෙයක් කරන්න. ප්‍රයෝජනවත් දෙයක් කරන්න. Do something useful. ප්‍රයෝජනවත් දෙයක් කරන්න. Do something useful. ප්‍රයෝජනවත් දෙයක් කරන්න. Do something useful. ඔහුට කෙලින්ම කියන්න. ඔහුට කෙලින් කියන්න. කොහොමද? Tell him directly. Tell him directly. ඔහුට කෙලින් කියන්න. ඔහුට කෙලින් කියන්න. Tell him directly. Tell him directly. මට පෑන ගේන්න. මට පෑන ගේන්න. Bring me the pen. Bring me the pen. Bring කියන්නේ BRING bring කියන්නේ ගේනවා. එතකොට මට පෑන ගේන්න. Bring me the pen. Bring me the pen. පරක්කු වෙන්න එපා. පරක්කු වෙන්න එපා. Don't get late. Don't get late. පරක්කු වෙන්න එපා. මට බනින්න එපා. මට බනින්න එපා. Don't scold me. Don't scold me. SCOLD. scold කියන්නේ මොකද්ද? බනිනවා. එතකොට මට බනින්න එපා කියන්නේ කොහොමද? Don't scold me. මට බනින්න එපා. ඔහු කිසි පරිස්සමක් නැහැ. කොහොමද කියන්නේ? ඔහු කිසි පරිස්සමක් නැහැ. He is very careless. He is very careless. careless කියන එකේ opposite එක මොකද්ද? opposite වචනය මොකද්ද? විරුද්ධ පදේ මොකද්ද? careful. එයා හරි පරිස්සම්. He is very careful. එයා හරි පරිස්සම්. අපි දැන් මෙතන කියන්නේ ඒකේ විරුද්ධ පදේ මොකද්ද? careless. ඔහු කිසිම පරිස්සමක් නැහැ. He is very careless. He is very careless. අන් අයට හොඳ කරන්න. අන් අයට හොඳ කරන්න. Do good for others. Do good for others. ඒක ටිකක් කම්මැලි. ඒක ටිකක් කම්මැලි. It is a bit boring. It is a bit boring. BIT bit කියන්නේ අපි ටිකක් කියන එක. bit කියන එක යම් තැනකට යෙදුනොත් ඒකෙන් අපි අදහස් කරනවා ටිකක් කියන එක. a bit ටිකක්. boring කියන්නේ කම්මැලි කියන එක. ඒක ටිකක් කම්මැලි. It is a bit boring. ඔහු හරි අහිංසකයි. ඔහු හරි අහිංසකයි. He is very innocent. He is very innocent. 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 He is very innocent. ඔහු හරි අහිංසකයි. ඇය ගොඩක් ඇඬුවා. ඇය ගොඩක් ඇඬුවා. She cried a lot. She cried a lot. a lot කියන්නේ ගොඩක්. She cried a lot. ඇය ගොඩක් ඇඬුවා. මගෙන් ඈත් වෙලා ඉන්න. මගෙන් ඈත් වෙලා ඉන්න. Stay away from me. Stay away from me. මගෙන් ඈත් වෙලා ඉන්න. Stay away from me. ඔබට පුළුවන් ද මට උදව් කරන්න? ඔබට පුළුවන් ද මට උදව් කරන්න? Can you help me? Can you help me? ඔබට පුළුවන් ද මට උදව් කරන්න? Can you help me?
අන්තිම මිල කීයද? අන්තිම මිල කීයද? අපි බඩුවක් ගන්න ගියාම අහනවා මේකේ අන්තිම මිල කීයද කියලා. අන්තිම මිලට කියන්නේ last price. එතකොට අපි වාක්‍යයක් විදියට අහන්නේ කොහොමද? What is the last price? What is the last price? අන්තිම මිල කීයද? එතකොට මෙන්න මේ වගේ වාක්‍ය ටිකක් තමයි අද මම වාක්‍ය ඔයගලන්ට 30ක් ගෙනල්ලා තියෙනවා. ඉතින් මේ වාක්‍ය දිගටම ඔයගොල්ලෝ බලන්න, බලලා ඉවර වෙලා මේවා හොඳට ස්ටඩි කරන්න. ඉතින් පිටින් ගිහිල්ලා ඉංග්‍රීසි පන්ති ගිහිල්ලා ඉගෙන ගන්නෙත් මේවම තමයි. ඉතින් ඔයගොල්ලෝ මගේ channel එක subscribe කරලා මේකේ තියෙන එකක්වත් පාඩම් මිස් වෙන්නේ නැති වෙන්න දිගින් දිගටම බලන්න ඉංග්‍රීසි ඉගෙන ගන්න යම් දැනුමක් තියෙනවා නම් ඒක වැඩි දියුණු කරගන්න. කිසිම දැනුමක් මුකුත්ම නැත්තම් මූලික අධීරයේ ඉන්නවා නම් ඒකත් වැඩි දියුණු කරගන්න. ඊටමත් කැමැත්තෙන් ආශාවෙන් ඉංග්‍රීසි භාෂාව හදාරන්න ඕනේ. එතකොට තමයි හිතේ හිටින්නේ. ඉතින් ඕගොල්ලන් මේ පාඩමෙන් උපරිම ප්‍රයෝජන ගන්න. ඒ වගේම මගේ channel එකේ තියෙනවා තව ගොඩාක් මේ වගේ lessons දාලා හැම එකක්ම මිස් කරන්නේ නැතුව බලන්න. හොඳ දැනුමක් ලබා ගන්න පුළුවන්. ඉතින් මම තවත් වටිනා වීඩියෝ එකකින් නැවතත් හමු වෙන්නම්. ඔයාලා සියලු දෙනාටම සුබ දවසක්. Thank you.